ඉතින් ඔයාලට පේනවා විනාඩියක්වත් ගියේ නෑ 7000ක් දැම්මා 28000ක් අනිත් පැත්තෙන් ගත්තා. දවසක් හැමෝටම ඉතින් අදත් මං ඔයාලට ගේම් එකක් ගෙනාවා. අද ගහන්න යන්නේ Wild West Gold කියන ගේම් එක. ඉතින් මේක විනිං චාන්ස් එක ගොඩක් කොහොමද ගන්නෙ කියලා මං ඔයාලට අද පෙන්නන්නම්. ඉතින් අද මං ගේම් එක ගහන්නේ DB Bet කියන ප්ලැට්ෆෝම් එක. ඉතින් මේ ප්ලැට්ෆෝම් එකේ ඇත්තටම විනිං චාන්ස් එක ගොඩක් වැඩි අනික් සයිට්ස් වලට සාපේක්ෂව. ඉතින් ඔයාලට DB Bet account එකක් නැත්තම් ගිහිල්ලා පල්ලෙහා මං කමෙන්ට් එකේ පළවෙනි කමෙන්ට් එකේ මං ලින්ක් එක දාලා තියෙනවා. ගිහිල්ලා ඇකවුන්ට් එකක් හදාගන්න පුළුවන්. මගේ ප්‍රොමෝ කෝඩ් එකෙන් ඔයාලා ඇකවුන්ට් එක හැදුවොත් ඔයාලට ඩබල් ඩිපොසිට් බෝනස් එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා ඉස්සෙල්ලම ඩිපොසිට් එක විදිහට 5000ක් දැම්මොත් ඔයාලට තව 5000ක් ලැබෙනවා. ඔයා 2000ක් දැම්මොත් ඔයාලට තව 2000ක් ලැබෙනවා. අන්න ඒ විදිහට ඔයා දාන ගාන ඔයාට ඩබල් වෙනවා. ඒ කියන්නේ ඩබල් බෝනස් එකක් විදිහට ලැබෙනවා. ඉතින් ඒ බෝනස් එකෙන් ඔයාලට පුළුවන් ගේම්ස් ගහලා ඒ සල්ලි ඔයාගේ බැංක් එකටම ගන්න. ඉතින් අපි යන් ගේම් එකට. ඉතින් මේ ගේම් එක මං ඉස්සෙල්ලම 500ක් දාලා පටන් ගන්නවා ඔයාලට මොකද්ද වෙන්නේ කියලා පෙන්නන්න. ඕකේ මං ප්ලේ දුන්නා. ඊට පස්සේ මේ කොටු දෙකෙන් එකට මට යන්න පුළුවන්. පළවෙනි එකම බෝම්බයක් උනේ. ඊළඟ එකට මං 3000ක් දාලා පටන් ගන්නවා. ඕකේ 3000 ඩබල් වුණා. ඒ කියන්නේ මේකේ වෙන්නේ එක කොටුවක බෝම්බයක් තියෙනවා, අනික් කොටුවේ කාසි තියෙන්නේ. අපි දාන විදිහට කාසි තියෙන කොටුව ආවොත් එහෙම අපි දාන මුදල ඩබල් වෙනවා. ඒ කියන්නේ දැන් මං 3000ක් දැම්මා මට 6000ක් එනවා. ඒ වගේම බෝම්බේ තියෙන කොටුව ආවොත් එහෙම අපි දාන ගාන ලොස් වෙනවා. ඉතින් දැන් මං දැම්මේ 3000යි, දැන් මට 6000ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මං තව කොටුවක් ඉහළට ගියොත් එහෙම දැන් මේ මං ගාව තියෙන 6000 ආපහු ඩබල් වෙනවා. අපි ගිහිල්ලා බලමු තව කොටුවක් ඉහළට. ඕකේ. ඔයාට පේනවා විනාඩියක්වත් ගියේ නෑ 12000ක් හොයලා තියෙන්නේ. ඒ කියන්නේ මං 3000යි දැම්මේ. දැනට මං ගාව 12000ක් තියෙනවා. මං ඊළඟ එකේ දානවා 5000ක්. මං 5000කින් පටන් ගන්නම්. ඔව් 5000 10000ක් වුණා. එතකොට බලන්න මං 5000 දැම්මේ එක කොටුවයි ගියේ 10000ක් වුණා. ඒ කියන්නේ මං දැම්ම ගාන ඩබල් වුණා. ඊට පස්සේ මං තව කොටුවක් යනවා. ඒකේ බෝම්බයක් තිබ්බේ. එතකොට අපි ලොස් එකට යන්නේ. ඕකේ. අපි යන් මං මේකට දානවා තව. මං ගාව ලොකු ඇමවුන්ට් එකක් තියෙන හින්දා මං දාන්නම් 7000ක් වගේ මං දාන්නම්. ඕකේ. අපි යන් මේකට යනවා. ඕකේ. දැන් මං 7000 දැම්මේ. දැන් ඒක ඩබල් වෙලා තියෙනවා. ඕකේ. මේ ඇති. එතකොට මං 7000 දැම්මේ. දැන් ඒක 28000ක් වෙලා තියෙනවා. මොකද මං ඩබල් එක දෙකක් ගියා. එතකොට මේ අනික් කොටුවේ තියෙන බෝම්බයක්. එතකොට ඒකට ගියොත් අපි දාන ගාන ලොස් වෙනවා. අපි මේ කොටුව අල්ලන් යන්න ඕන. ඉතින් ඔයාලා 100න් පටන් ගන්න පුළුවන් ඔයාලට 100න් පටන්ගෙන ඊට පස්සේ ආයෙ ලොස් එකක් ගියොත් ඔයාලට 200ට ගිහිල්ලා අන්න ඒ විදිහට ලොස් එක අල්ලගෙන අපි උඩහට යන්න ඕන. ඉතින් ඔයාලට පේනවා විනාඩියක්වත් ගියේ නෑ 7000ක් දැම්මා 28000ක් අනිත් පැත්තෙන් ගත්තා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. DB Bet account එකක් නැති කට්ටිය පල්ලෙහා පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් account එකක් හදාගන්න. ප්‍රොමෝ කෝඩ් එකත් මං ඉස්සෙල්ලා කියව විදිහට ඔයාලට ඩබල් ඩිපොසිට් බෝනස් එකක් ගන්න පුළුවන්. ඒ හින්දා ඒ කෝඩ් එකෙන් ඔයාලා account එක හදාගන්න. එහෙනම් හැමෝටම ජය වේවා.